මේ ආරාධනාව විජයග්‍රාහී කොට්ටාව ජනරාලි ආමන්ත්‍රණය කරන්නට ජාතික ජනබලවේගයේ නායක ඔබේ ආදරණීය නායක අනුර දිසානායක. ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේලගෙන් අවසරයි. වේදිකාවේ ඉන්න ජාතික ජනබලවේගයේ ජාතික විධායක සභාව නියෝජනය කරන සහෝදරවරු, ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ආදරණීය ටිල්වින් සිල්වා සහෝදරයාගෙනු, ඒ වගේම මේ මහරගම ආසනය ජාතික ජනබලවේගයේ ශක්තිමත්ම ජයග්‍රහණයම ගෙනත් දෙන ආසනය බවට පත් කරන්න වේසමාන්සින අපේ සුරවීර සහෝදරය ඇතුළු සහෝදරවරුන් සහෝදරියන්ගෙන්, අපේ කම්මල්ලිර මහත්තය ඇතුළු වේදිකාවේ ඉන්න සියලු දෙනාගෙන් අවසරයි. සහභාගීලා ඉන්න ආදරණීය අම්මලා තාත්තලා සහෝදරවරු සහෝදරියන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි. අපි දන්නවා 21 ඡන්දෙ තියෙන නේද? මොකද්ද කරන්න හිතන්නේ? ඔව්, මේ පාර කිසි සැකයක් නැහැ, අපිට ජයග්‍රහණය කරන්න පුළුවන්. දැන් ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය වැළැක්වීම සඳහා ඔවුන් උත්සාහ කරමින් තිබෙන විවිධ දේවල්, එකක් තමයි මේ වෙදිලා වේදිකාවල ඉන්න අය එක වේදිකාවට එන්න කතා බහක් දැන් පටන් අරන් තියෙනවා. මොකද ඒගොල්ලෝ බෙදිලා වේදිකාවල හිටියට ඒගොල්ලගේ ප්‍රතිපත්තීන් ගොඩක් බෙදිලා නැහැ, එකයි නේද? ඒගොල්ලෝ බෙදිලා වේදිකාවල හිටියට මහජනයාගේ ධනය හොරන් කරන පැත්තෙන් බෙදිලා නැහැ, එකයි නේද? ඒගොල්ලෝ බෙදිලා වේදිකාවල හිටියට රටේ මුදල් නාස්ති කරන පැත්තෙන් බෙදිලා නැහැ, එකයි. එනිසා ඒගොල්ලෝ කල්පනා කරනවා දැන් තමන්ගේ විනාශකාරී දේශපාලන ගමන ආරක්ෂා කර ගැනීම සඳහා ජාතික ජනබලවේගයේ පරාජයට පත් කරන්න එකතු වෙන්න පුළුවන්ද කියලා සාකච්ඡා පටන් අරගෙන. අපිට කියන්න තියෙන මොකද්ද? දැන් පරක්කු වැඩි නැද්ද? නේද? දැන් මේ ජන ගඟ වැඩ කරමින් උත්සාහ කරමින් තිබෙන මේ ව්‍යායාමය සාමාන්‍ය භාෂාවෙන් කිව්වොත් මොන ජගතෙකුටවත් දැන් ආපව වරවන්න බෑ. මොකද කියන්නේ? ආපව වරවන්න බෑ. ඒගොල්ලන්ට එක පැත්තකින් බෙදලා ඉන්න අය එකතු වීම සඳහා ව්‍යායාමයක් ගන්නවා. අනිත් පැත්තෙන් අවලාද, අසත්‍ය, විකෘති කරලාද ප්‍රකාශ ඉදිරිපත් කරමින් තිබෙනවා. දැන් රනිල් වික්‍රමසිංහ කියනවා ජාතික ජනබලවේගයේ ආණ්ඩුව ආවොත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පොට්ට පැදුරු වකුලගෙන යනවා, ගියපු වැටේ කඩා වැටෙනවා. හරිද? පොඩි කාලෙත් අපේ අම්මලා බිල් එක් එනවා, බිල්ල ආවේ නැත්තම් නේද, බිල් එක් එනවා, බිල්ල එන හින්දා මේ බත් කට කණ්ඩ කියලා නේද? අන්න ඒ වගේ රනිල් වික්‍රමසිංහ මොකද කියමින් බයක් හදනවා. නෑ, අපි රනිල් වික්‍රමසිංහලට කියන්න කැමති, ඕගොල්ලෝ තමයි මේ රට මේ ආර්ථිකයේ කඩා වැටීමේ වග උත්තරකරු, ඔගොල්ලෝ තමයි මේ රට විනාශ කරේ. එනිසා ජාතික ජනබලවේගය එන්නේ නැවත පෝලිං හදන්න, නැවත බංකොලොත් විත්ති රටක් හදන්න, නැවත ජනතාව පීඩාවට පත් කරන්න නෙවෙයි, මේ තියෙන තත්ත්වෙන් රටත් ජනතාවත් මුදවා ගැනීම සඳහා තමයි ජාතික ජනබලවේගය ඉන්නේ. එනිසා රනිල් වික්‍රමසිංහලා එක තීරුම් ගන්න. තව අර පැරණි අවලාදේ ආයේ කියන්න පටන් අරන්. අපි ආවොත් ඉඩම් ගන්නවා, අපි ආවොත් දීපල ගන්නවා. දැන් ඇත්තටම අපි ගන්න දෙයක් නැහැ, ඔක්කොම බැංකු අරන් තියෙන්නේ නේද? ඔක්කොම උගස් බැංකුවේ බොවයි. එනිසා අපිට අවශ්‍යකම තියෙන මොකද්ද? අපේ රටේ ජනතාවගේ තව ආර්ථිකය දියුණු කරන්න ඕන, කර්මාන්තකරුවගේ කර්මාන්තය තව වැඩි වෙන්න ඕන, ව්‍යාපාරිකයගේ ව්‍යාපාර තව දියුණු වෙන්න ඕන. ආණ්ඩුව ඒගොල්ලන්ට අතහිත දෙනවා. ඒගොල්ලෝ කර්මාන්ත දියුණු වුණාම, ව්‍යාපාර දියුණු වුණාම ඒගොල්ලන්ගේ ආදායම වැඩි වෙනවා. ආදායම වැඩි වුණාම සාධාරණ පංගුවක් බදු ලෙස ආණ්ඩුවට ගෙවන්න. ඔච්චරයි. ආණ්ඩුව
ඒ බදු ගෙවන හැම්ම සතයක්ම අර පරිස්සං කරලා නැවත ජනතාව වෙනුවෙන් යොදවන්න නාන. හැබැයි මේගොල්ලෝ මෙච්චර කලබල වෙන්නේ නෑ. රනිල් වික්‍රමසිංහගේ අතින් මහින්ද රාජපක්ෂට නම් බලය. මෙච්චර කලබල වෙන්නේ නෑ මහින්දගේ අතින් රනිල්ට නම් බලය. මෙච්චර කලබල වෙන්නේ නෑ රනිල් අතින් සජිත්ට නම් බලය. කලබල වෙනවද? නෑ නේද? හිටියා වගේ මුකුත් වෙන්නෙත් නෑ. හැබැයි ඒගොල්ලෝ කලබල වෙන්නෙත් නෑ. මේගොල්ලෝ කලබල වෙන්නේ ඇයි? ලංකාවේ පළමු වතාවට ආණ්ඩුවක් හැදෙනවා. මෙතෙක් දූෂිත විනාශකාරී පවුල් අතේ තිබුණු බලය පොදු ජනතාවගේ අතට මාරු වෙන ආණ්ඩුවක් හැදෙනවා. කලබල වෙන්න ඕන. දැන් නිකම් බලන්නකො අපේක්ෂකයින් එක්කෙනෙක් හිටපු ජනාධිපති ප්‍රේමදාසගේ පුතා. එයා හිතන් ඉන්නවා ඉපදිනකොට ජනාධිපතිකම නල්ලේ කොටලා කියලා. ඊළඟ හිටපු ජනාධිපති මහින්දගේ පුතා. ඊළඟ හිටපු ජනාධිපති ජේ.ආර්.ගේ බෑණා. මේගොල්ලෝ තමයි දීර්ඝ කාලයක් පවුල් පිටින් අපේ රට පාලනය කරේ. දැන් ජනතාව ලෑස්තිලා ඉන්නේ මොකටද? මේ දූෂිත විනාශකාරී පවුල් පාලනයෙන් පොදු ජනතාවගේ අතට බලය මාරු කරන්න. දැන් බලන්නකෝ වෙනදා ඡන්ද ව්‍යාපාරවල ඡන්ද ව්‍යාපාරය කරන්නේ පක්ෂි. ඒගොල්ලෝ මොකද කරන්නේ? පොදු ජනතාවර කණ්ඩ දෙනවා ඡන්ද වැඩ කරන්න කියලා ඉල්ලනවා. ජනතාවට ගහලා ගිහිල්ලා අරක්කු බෙදනවා ඡන්ද කරන්න කියලා ඉල්ලනවා. ගමට ගිහිල්ලා කාර්යාලයක් දාන්න රුපියල් 50,000 දෙනවා කාර්යාලයක් දාන්න කියලා ඉල්ලනවා. නැද්ද? නේද? ඈත ගම්වල නම් වැසිකිලි පෝච්චිය බෙදනවා ඡන්ද වැඩ කරන්න කියලා ඉල්ලනවා. තහඩු ටික දෙනවා ඡන්ද වැඩ කරන්න කියලා ඉල්ලනවා. ඒ කියන්නේ මොකද්ද? ඒගොල්ලෝ විවිධ දේවල් දීලා ජනතාවට කියන මොකද්ද? ඡන්ද වැඩ කරන්න කියලා. ඒ තමයි ඉස්සර. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් ජනතාව ඡන්ද ව්‍යාපාරය දිලා ඉන්නේ නැද්ද? ජාතික ජනබල වේගය වෙනුවෙන් පොදු ජනතාව තමයි මේ ඡන්ද ව්‍යාපාරයේ අතට අරගෙන තියෙන්නේ. ත්‍රිවිල් එකකට නැංගොත් ත්‍රිවිල් මහත්ත ඉස්සරලා මානව කොහෙන්ද යන්නේ කියලා. කොහෙද යන්නේ කියලා. බහිනකොට මාලිමාවට ඕම් ඈ කියන්නේ නැද්ද? එහෙම තමයි ඡන්ද ව්‍යාපාරේ. ව්‍යාපාරික මහත්තයාවට ගියොත් බඩු ගණන් නේද? ටිකෙන් ටික මාත්‍රකාවට පටන් ගන්නවා. මේ සැරේ නම් මාලිමාව කියන්නේ කියනවනේ. කාර්යාලේ වැඩ කරන අය බස් රථේ ගමි ඥාති හම්බුනාම මගුල් ගෙදර මල ගෙදර හැමතැනම මොකද කරන්නේ? ජනතාව ස්වේච්ඡාවෙන් ජාතික ජනබල වේගය ජයග්‍රහණය කිරීම සඳහා බාර අරගෙන තියෙනවා. අපේ රට තරුණ තරුණියෝ Facebook එක සමාජ මාධ්‍ය ඒ වෙනුවෙන් ලියන්න කියන්න කතා කරන්න පටන් අරගෙන තියෙනවා. ඒ නිසා මෙතෙක් හැමදාම ඡන්ද ව්‍යාපාරේ ඡන්ද කරේ පක්ෂි අනිත් අයට බඩු බෙදුවා ඡන්ද කරන්න කියලා. මේ සැරේ මොකද කරන්නේ? ඇත්ත ගත්තොත් ජාතික ජනබල වේගය අපිටත් වඩා වැඩියෙන් පොදු ජනතාව තමයි ජාතික ජනබල වේගයේ ජයග්‍රහණය කිරීමේ කොඩිය අතට අරන් ගිහිල්ලා තියෙන්නේ. එහෙම තමයි මහජන පරිවර්තන වෙන්නේ. ආණ්ඩු පරිවර්තන නම් කට්ටියක් එනවා බෙදනවා බලය ගන්න. තව කට්ටියක් එනවා අර බලය ගත්තු අය වට්ටනවා. හැබැයි මේක එහෙම කතාවක් නෙමෙයි. මේක මොකද්ද? පොදු ජනයා මැදිහත් වෙලා ලංකාවේ පළමු වතාවට මහජනතාවගේ ආණ්ඩුව තමයි මේ සැප්තැම්බර් මාසේ 21 වෙනිදා හදන්න පටන් ගන්න. එහෙමනම් මහජනතාවගේ ආණ්ඩුවක් නම් හැදින්නේ අපිට අත්තරින්න බැරි වගකීමක් තියෙනවා. මහජනතාවගේ අපේක්ෂාවන් මහජනතාවගේ අරමුණු ඉටු කරන්න නේද? එනිසා ඔබගේ ක්‍රියාකාරීත්වය විසින් ඔබගේ මැදිහත් වීම විසින් අපිට අනිවාර්ය වගකීමක් පැවරෙනවා. මොකද්ද? ඔබගේ අපේක්ෂාව ඔබගේ බලාපොරොත්තුව ඔබ හිතන නේද? ඒවා බිඳ වට්ටවන්නේ නැතුව
තමුන්වහන්සේලගේ බලාපොරොත්තු අපේක්ෂාවන් ඉටු කරන ආණ්ඩුවක් අන්න ජාතික ජනබලවේගී අපි ඒ සහතිකය දෙන්නා. මේ රටේ ජනතාව කාලාන්තර ඇතිසේ බලාගෙන ඉන්නවා හොරකන් නොකරන නාස්ති නොකරන ආණ්ඩුවක් ඕන කියලා. බලාගෙන නැද්ද? අන්න පළමු වතාවට සැප්තැම්බර් මාසේ 21 වෙනිදා පටන් ගන්නේ හොරකන් නොකරන වංචා නොකරන නාස්ති නොකරන ආණ්ඩුවක් අපි ඉටු කරන්න. ඒ විතරක් නෙවෙයි, මේ රටේ ජනතාව දීර්ඝ කාලයක් බලාගෙන ඉන්නවා මහජනයාගේ දීපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරපු, මහජනයාගේ දීපල කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරපු අයට නීති හමුවට ගෙනියන්න ඕන. මොකද කියන්නේ? ගෙනියන්න ඕන. හොරකම් කරපු දීපල පවර ගන්න ඕන. අපි තමුන්වන්ස සහතිකයක් දෙනවා. අන්න ඒ වැඩි මේ රටේ ජනතාවගේ බලාපොරොත්තුවක්. අපි ඒ වැඩි තිත්තට අකුරට කරන ආණ්ඩුව. ඊළඟ අපි දන්නවා මේ නාගරික ජනතාව විශාල අමාරුවක අද වැටිලා ඉන්නවා. සාමාන්‍යයෙන් තමන්ගේ ආදායම ව්‍යාපාරයක් නම් කරේ, ව්‍යාපාරයේ ආදායම වැඩි වුණේ නැහැ, තමන්ගේ වියදම වැඩි වුණා නේද? තමන් ආණ්ඩුවේ රස්සාවක් නම් කරේ, මොකද වුණේ? රස්සාවේ පඩිය වැඩි වුණේ නැහැ, හැබැයි වියදම වැඩි වුණා. තමන් පෞද්ගලික අංශ රස්සාවක් නම් කරේ, රස්සාවේ ආදායම වැඩි වුණේ නැහැ, හැබැයි gedara මොකද වුණේ? වියදම වැඩි වුණා. වැඩි වෙලා නැද්ද? වැඩි වෙලා තියෙනවා. ඒ නිසා මේ නාගරික ජනතාව විශාල වශයෙන් තමන්ගේ ආදායම වැඩි වෙන්නේ නැතුව විශාල වශයෙන් තමන්ගේ වියදම වැඩි වෙලා තියෙනවා. ඒ නිසා මොකද වෙලා තියෙන්නේ? දරා ගන්න බැරි ලයිට් බිලක් තියෙනවා. දරා ගන්න බැරි තෙල් බිලක් තියෙනවා. වෙනදා උදේට කිරි වීදුරුවක් බිව්වනම් අද දරුවට විතරක් කිරි වීදුරුව දෙනවා, කිරි පිටි ටිකක් ගන්න බැරුව ඉන්නවා. වෙනදා හොඳ ආහාර වේලක් ගත්තනම් අද ආහාර වේලක් ගන්න බැරුව ඉන්නවා. වෙනදා එළිය හෝටලයකට ගිහිල්ලා කෑම වේලක් ගත්තනම් අද ඒක ගන්න බැරුව ඉන්නවා. වෙනදා මාසයක් දෙකකට හරි සැරයක් ට්‍රිප් එකක් ගියා නම් අද ඒක යන්නේ නැතුව ඉන්නවා. වෙනදා පාටි එකකට ගියා නම් අද පාටි එකකට යන්නේ නැතුව ඉන්නවා. තමන්ගේ ජීවිතේ මුළුමනින්ම හිර කරගෙන ඉන්නේ නැත්ද? තමන්ගේ ජීවිතේ වෙනද තමන් විඳපු ජීවිතේ, ඒකත් හොඳ ජීවිතයක් නෙවෙයි, ඒකත් වැටිලා දැන් තියෙන්නේ. එහෙනම් ජාතික ජනබලවේගයේ ආණ්ඩුව පළමු මොකද කරන්න ඕන? අපිට දීර්ඝ කාලීන ආර්ථික ගොඩනැගීමේ සලස්මක් තියෙනවා. හැබැයි දීර්ඝ කාලීන ආර්ථික ගොඩනැගීමේ සලස්මක් වගේම ජනතාව මත හෙළලා තියෙන පීඩණය අවම කරන සලස්මකුත් අපිට තියෙනවා. එක, අපේ ව්‍යාපාරික මාතෘන්ට, කර්මාන්ත කරුවන්ට, ගෙදර ජීවත් වෙන ඔබට මේ ලයිට් බිල දරා ගන්න බෑ. අපි අවුරුද්දක් එකහමාරක් ඇතුළත මේ තියෙන ලයිට් බිල 3න් 1කට වඩා වැඩි ප්‍රමාණකින් අඩු කරනවා. සාර්ථක බිල රුපියල් 600ක් වෙන බිල 400ට අඩු කරන්න පුළුවන්. 3000ක් වෙන බිල 2000ට අඩු කරන්න පුළුවන්. අපි අඩු කරලා දෙන්න. තෙල් මිල අඩු කරන්න පුළුවන්. මේ නාස්තිය, හොරකම, ටෙන්ඩර් නතර කරලා ආණ්ඩුව එකතු කරන අසීමිත බද්ද යම් ප්‍රමාණයකට අඩු කරොත් තෙල් මිල අඩු කරන්නත් පුළුවන්. කරලා දෙන්න. මොකද තමන්ගේ ආදායම වැඩි වෙන්නේ නැතුව විදුලි බිල ඉහළ ගියපුවම අමාරුයි. රස්සාවේ පඩිය වැඩි වෙන්නේ නැහැ, විදුලි බිල ඉහළ යනවා. කඩේ ආදායම වෙනද තරම් හම්බ වෙන්නේත් නැහැ. හැබැයි විදුලි බිල ඉහළ යනවා. ඒ නිසා අපි ප්‍රධාන සලස්මක් මේ බලශක්තියට උත්තරයක් වෙනවා. මේ කලාපේ වැඩිම බලශක්ති බිල ගෙවන්නේ අපි. අපේ කර්මාන්ත කරුවට මේ විදුලියෙන් භාණ්ඩ නිෂ්පාදනය කරලා ලෝකෙට යවන්න බෑ. ඇයි? අපේ විදුලි බිල ගණන් මොකද වෙන්නේ? නිෂ්පාදන පිරිවැයත් වැඩි. ඒ නිසා දෛනික ජන ජීවිතයේ විතරක් නෙවෙයි අපේ කර්මාන්තවලට, ව්‍යාපාරවලට විශාල බලපෑමක් ඇති කරලා තිබෙනවා මේ විදුලි බිල. අන්න ජාතික ජන බලවේගයේ ආණ්ඩුව ඉතා හොඳින් සැලසුම් හදලා විදුලි බිල, තෙල් බිල අඩු කරන සැලසුමක් අපිට තියෙනවා. අපි කරමු. ඊළඟ අපේ රටේ පුරවැසියන් විශාල ප්‍රමාණයක් තමන්ගේ ප්‍රවාහන අවශ්‍යතාව වෙනුවෙන් දරන වියදම වැඩි. සාමාන්‍යයෙන් රුපියල් 70,000ක පඩියක් ගන්න කෙනෙක් ඉන්නවනම් එයා මොකද කරන්නේ?
තමන්ගේ ගමන් බිමන් යන්න පොඩි කාර් එකක් ගන්නවා. මාස පඩිය 70,000යි. කාර් එකට මාසෙට ගෙවනවා 30,000. ලෝකෙ කොහෙවත් රටක තමන්ගේ ප්‍රවාහනය සඳහා මෙච්චර වියදම් දරන්නේ කෙනෙකුට කාර් එකක් ගන්න ඒ ආදායම තියෙනවා නම් කාර් එකක් ගන්න. පොඩි කාර් එකක් වෙනුවට ලොකු කාර් එකක් ගන්න ආදායමක් තියෙනවා නම් ඒත් ගන්න. හැබැයි අද මොකද වෙලා තියෙන්නේ? අද පුරවැසියන් හිතනවා තමන්ට වැඩට යන කාර් එකක් නැතුව බස් එකේ වැඩට යන්න බෑ. තමන්ට වැඩට යන බයිසිකලයක්වත් නැතුව වැඩට යන්න බෑ. තමන්ට වැඩ තමන්ගේ දිනදා වැඩ කරගන්න අඩුමතරමේ ත්‍රිවිල් එකක්වත් ඕන කියලා කල්පනා කරනවා. කමක් නැහැ. ආර්ථිකය හොඳයි නම් බයිසිකලයක් වෙනුවට ත්‍රිවිල් එකක් වෙනුවට කාර් එකක් ගන්න. හැබැයි ලෝකේ අවධානය යොමු කරලා තියෙන්නේ අද ප්‍රවාහනයේ තමන් විසින් සපයා ගන්න ඕන වැඩක් නෙවෙයි. දැන් මොකද වෙලා තියෙන්නේ අපිට? අපේ ප්‍රවාහනය, අපේ ගමන් බිමන් අපි විසින්ම සපයා ගන්න වෙලා තියෙනවා. ලෝකේ තියෙන ප්‍රවණතාවය, ලෝකේ තිබෙන ප්‍රවණතාවය මොකද්ද? පොදු ප්‍රවාහනය. වැඩිම අවධානය යොමු කරලා තියෙන පොදු ප්‍රවාහනය. ඇයි? හැම රටක්ම දන්නවා පවුලක් තමන්ගේ වියදමින් වැඩි පංගුවක් ප්‍රවාහනය සඳහා දැරීම සාධාරණයි. ප්‍රවාහන සඳහා වැඩියෙන් තමන්ගේ පඩියෙන් වැඩි පංගුවක් කාර් එකේ ලීසින් එකට ගෙවනවා නම් තමන්ගේ ආහාර ටික කප්පාදු කරන්න වෙනවා. තමන්ගේ විනෝදය කප්පාදු කරන්න වෙනවා. තමන්ගේ බෙහෙත් ගන්න එක කප්පාදු කරන්න වෙනවා. ජීවිතය අවශ්‍ය ආහාර, ජීවිතයට අවශ්‍ය විනෝදය, ජීවිතයට අවශ්‍ය හොඳ සෞඛ්‍ය සේවයක්, ජීවිතයට අවශ්‍ය හොඳ නිවහනක්. හැබැයි කාර් එකක් ගත්තාම මොකද වෙන්නේ? විනෝදයක් නැහැ, ආහාරත් නැහැ, බෙහෙතුත් නැහැ නේද? මාසෙ කරකිනවනේ මෙන්න ආයෙ ලීසින් එක ඇවිල්ලා. ගෙවන්නේ කොහොමද කියලා කල්පනා කරනකොට ඊළඟ මාසෙක ආයෙ ඇවිල්ලා. නැත්ද? ඒ නිසා අපි මතක තියාගන්න, කාර් එකක් ගන්න අය කාර් එක ගන්න, බයිසිකලයක් ගන්න එක බයිසිකලයක් ගන්න. හැබැයි ජාතික ජන බලවේගී ආණ්ඩුව වැඩිම අවධානය යොමු කරලා පොදු ප්‍රවාහන සේවය ශක්තිමත් කරනවා. ලෝකේ සමහර රටවල් තියෙනවා තමන්ගේ පෞද්ගලික කාර් එක එනවා නම්, ඔය ලන්ඩන් වගේ නගරවල එක වෙලාවක් වෙන ඒ වෙලාවට පෞද්ගලික කාර් එක ඇතුල් වෙනවා නම් ගාණක් ගන්නවා. පොදු ප්‍රවාහනයට වෙනම ලේන් වෙන් කරලා තියෙනවා. ඇයි? ඒ හැම රටක්ම අවධානය යොමු කරන්නේ පොදු ප්‍රවාහනයට ජනතාව ගේන්න. හැබැයි ජනතාවයකට යන්න නම් හොඳ පොදු ප්‍රවාහන සේවයක් තියෙනවා. අපි සැලසුමක් හදලා තියෙනවා. මේ කලාප බෙදලා දීලා ප්‍රවාහන සමාගම් හදලා දැන් අපේ රටේ මොකද වෙලා තියෙන්නේ? පෞද්ගලික බස් 18,000ක් විතර තියෙනවා. අයිතිකාර පෞද්ගලික බස් 21,000ක් විතර තියෙනවා. අයිතිකාරයෝ 18,000ක් විතර ඉන්නවා. අපේ බස් කර්මාන්තයේ ස්වයන් රැකියාවක් වෙලා තියෙනවා. බස් එක දාන්න එදිනෙදා ජීවත් වෙන්න. ඒ නිසා සාමාන්‍ය ගම්වල කියනවා එදා ටුවර්ස් බස්. එදා වේල, ඒ වේල හොයන්න එදා දුවනවා. එහෙම නෙවෙයි, මේ බත් සමාගම්මත් එකතු කරලා ඒ කලාපේ ප්‍රවාහන සේවය පවත්වාගෙන යන්න උනා. හොඳ ගුණාත්මක ප්‍රවාහන සේවයක්, අඛණ්ඩ ප්‍රවාහන සේවයක්, රාත්‍රි බස් සේවයක් මෙහෙම ලබා දෙන්න අපි ප්‍රවාහන සේවය නවීකරණය කරනවා. සමාගම පාඩු ලබනවා නම් වාර්ෂිකව ඒ පාඩුව ආණ්ඩුවෙන් ගෙවනවා. හොඳ ප්‍රවාහන සේවයක් තියෙනවා. හැබැයි අද බස් එකට අපේ රටේ තරුණියක් නගින්න කැමතිනේ? අපේ රටේ අද බස් එකකට කාන්තාවක් නැගිට කැමතිනේ? කරන්න දෙයක් නැති නිසාම තමයි බස් එකේ යන්නේ. හැබැයි අපි තමුන්වහන්සේ හොඳ ප්‍රවාහන පද්ධතියක් හදනවා. තමන්ගේ වැටුපෙන් ප්‍රවාහන සදාදරන වියදම අඩු කරන්න ඕන. වැඩි නේද? ඊට පස්සේ ආහාර වලට දරන වියදම වැඩි. අපේ ආහාර විශාල ප්‍රමාණයකට වැඩබද්ද ගන්නවා මේ ආණ්ඩුව. අපි පළමු අයවැයේදීම ආහාර සඳහා තියෙන වැඩබද්ද අයින් කරනවා. කියලා 18. අධ්‍යාපන උපකරණ වලට වැඩබද්ද තියෙනවා. අපේ ආණ්ඩුවක් අධ්‍යාපන උපකරණ සඳහා තියෙන වැඩබද්ද මුළුමනින්ම අයින් කරනවා. ඉගෙන ගන්න එකට බදු ගෙවන්න ඕනේ. සෞඛ්‍ය උපකරණ සඳහා බද්ද තියෙනවා. සෞඛ්‍ය උපකරණ සඳහා බද්ද අපි ඉවත් කරනවා. අපි ගණන් කරලා තියෙනවා මේ ඔක්කොම ඉවත් කරොත් අපිට රුපියල් බිලියන 100ක් නැතුව යයි. අඩුවී. ඒ කියන්නේ pay tax එක රුපියල් ලක්ෂයක් පඩියක් ගන්නකොට දැන් බද්දට ඇතුල් වෙනවා. අපි ඒක ලක්ෂ 2 ගත්තොත් තමයි බද්දට ඇතුල් වෙන්නේ. ඒක වෙනස් කරනවා.
මේ ඔක්කොම එකතු කරපුවාම අපිට අමතර බිලියන 100ක විතර ඕනකමක් තියෙනවා. හැබැයි අපි දන්නවා අද බිලියන 1100ක් තියෙනවා බදු ගෙවන්න නැතුව පොළු තියෙන. ඒ වගේම ආර්ථික වර්ධනය 6ක 7ක වර්ධනයක් අපි අපේක්ෂා කරනවා. ඒ වර්ධනය ඇති වුණාම ඊට සාපේක්ෂව ආණ්ඩුවේ ආදායම වැඩි වෙනවා. ඒ වගේම මහජනගේ ධනෙ කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරන දේශපාලන සංස්කෘතියක් තියෙනවා. අපි ඒව නතර කරනවා. ඇමතිවරයාගේ ගෙදර ලයිට් බිල ගෙවන්නේ ආණ්ඩුවෙන්. අපි ඒක කරන්නේ නැහැ. ගෙදර ලයිට් බිල ගෙවා ගන්න තමා. වතුර බිල ගෙවන්නේ ආණ්ඩුවෙන්. ඒව දෙන්නේ නැහැ. ආණ්ඩුවෙන් ගෙදරක් දෙනවා ඇමතිට. ඒව දෙන්නේ නැහැ. නාස්ති අවම කරොත් අපිට බිලියන 100 නෙවෙයි බිලියන 200ක් 300ක් එකතු කරගන්න පුළුවන්. ඒවා යලි අපි අධ්‍යාපනයට සෞඛ්‍යයට ප්‍රවාහනයට වෙන් කරලා මෙරට ගොඩනගන්න පටන් ගන්නවා. ආරම්භයේ අපේ තියෙන ඉතාමත් හොඳ ශක්තිමත් සහන පැකේජ් එකක්. හැබැයි හැමදාම ආධාර දෙදි හැමදාම සහන ආධාර දෙදි රටකට යන්න බෑ. හැබැයි රට හදනකම් ඒව නොදී යන්නත් බෑ. එහෙමනේ. රට හදලා ආර්ථික ප්‍රතිලාභ ලැබෙන තෙක් ඒව ලැබෙන්න ඕන. ඒ නිසා අපි සැලසුමක් හදලා තිබෙනවා. ක්‍රමානුකූල අපේ රටේ ආර්ථිකය උඩට ගේන. අපේ රටේ සංචාරකයෝ වැඩිමාවේ 2018 ලක්ෂ 23යි. තායිලන්තේ සංචාරකයෝ ලක්ෂ 380ක්. මැලේසියාවේ සංචාරකයෝ ලක්ෂ 250ක්. අපිට වැඩිමාවේ ලක්ෂ 23යි. අපි ඉලක්කයක් හදලා තියෙනවා 2030 වෙනකොට ලක්ෂ 40ක් සංචාරකයෝ ලංකාවට ගේන වැඩසටහනක්. ඒකෙන් අපේ ඩොලර් බිලියන 8ක ආර්ථිකයක් ඇදෙනවා. සංචාර කර්මාන්තය තමයි අපේ ග්‍රාමීය දුප්පත්භාවය තුරන් කිරීම සඳහා තියෙන එක අංශයක්. ඇයි මුහුදු වෙරළ රට වටේම තියෙනවා සංචාර කර්මාන්තයට යෝග්‍ය. සමහර දේවල් අපේ තියෙන නගරවල විතරයි. හැබැයි සංචාර කර්මාන්තය රට වටේටම යන්න පුළුවන්. ඒ වගේම දේශගුණික හේතු කොටගෙන රට මැදට යන්නත් පුළුවන්. අනුරාධපුරයේ පොළොන්නරුව ආදී නේද පැරණි සංස්කෘතික උරුමයන් උපයෝග කරගෙන රට මැදට යන්නත් පුළුවන්. දේශගුණයේ හේතු කොටගෙන නුවරඑළියට යන්නත් පුළුවන්, ඇල්ලට යන්නත් පුළුවන්. ඒ නිසා අපේ රට පුරා පැතුරු සංචාර කර්මාන්තයක් හදන්න පුළුවන්. අන්නේ සංචාර කර්මාන්තය දිනුනු නම් ගමේ ජනතාව අතර සල්ලි ගලාගෙන ඉඳ පටන් ගන්නවා, රටේ ආර්ථික දිනුනු වෙන පටන් ගන්නවා. ඒතර මොකද වෙන්නේ? භාණ්ඩාගාරයට තව සල්ලි එන්න පටන් ගන්නවා. ව්‍යාපාරික වැඩිපුර ආදායම් උපයනවා, සාධාරණ බද්දක් ගන්නවා, ආණ්ඩුවේ භාණ්ඩාගාරේ පිරෙන්න පටන් ගන්නවා. ඒ වගේම අපි සැලසුම් කරලා තිබෙනවා අපිට අයිති කර්මාන්තේ විශාල විභවයක් තියෙනවා. ගිය අවුරුද්දේ ඉන්දියාවේ අයිටි කර්මාන්තේ තොරතුරු තාක්ෂණය පිළිබඳ කර්මාන්තේ එකතුව ගිය අවුරුද්දේ ඉන්දියාවේ ඩොලර් බිලියන 253යි. සිංගප්පූරුවේ ඩොලර් බිලියන 233යි. අපේ අයිටි කර්මාන්තය ඩොලර් බිලියන 1.2යි. ලැජ්ජ වෙන්න ඕන මේ නායකයෝ. හරි. මේ කොළඹ දිස්ත්‍රික්කයට සමාන රටක සිංගප්පූරුවේ IT වලින් ඩොලර් බිලියන 250 233ක ආර්ථිකයක් හදනකොට අපි 1.2යි. අපි සැලසුමක් හදලා තියෙනවා අවම වශයෙන් 2030 වෙනකොට IT කර්මාන්තයේ ආර්ථිකය ඩොලර් බිලියන 5කට ගෙනියන්න. ඒ කියන්නේ අලුත් තරුණ පරම්පරාව ඒ කර්මාන්තයට එනවා. ඔවුන් ඩොලර් බිලියන 5ක ආර්ථිකයක් උපයනවා. අපි සැලසුම් කරලා තියෙනවා 2030 වෙනකොට මුදුකාංග ඉංජිනේරුවන් ලක්ෂ 2ක් ලංකාවේ හදනවා. ලක්ෂ 2ක් ඊට වැඩි ඕන. හැබැයි මේ තියෙන යටිතල පාසුකම් මේ තියෙන ගුරුවරු ප්‍රමාණය බැලුවොත් ඊට වඩා හදන්න බෑ. අපි බැලුවා මොකද ඒගොල්ලන්ට උගන්වන්න ඕන ඉගෙනීම සඳහා මානව සම්පත ඕන. ඒ ඔක්කොම බලපුවාම අපේ ටාගට් එක ලක්ෂ 2යි. අපි සැලසුම් කරලා තිනවා විදේශීයන් පවා IT උගන්වන ගුරුවරු ගෙනල්ලා IT කර්මාන්තේ විශාල සැලසුමක් අපි හදලා දෙනවා. මොකද ආර්ථිකේ පාර තියෙනවා එතන. එතන එම ජාතික වශයෙන් ආර්ථිකය දියුණු වෙනවා. සාමාන්‍ය ජනතාවට සහනෙන්න පටන් ගන්නවා. හැබැයි දිගටම සහනාධාරවන් යැපෙන ජනතාවක් අපිට අවශ්‍ය නැහැ. හැබැයි හැමදාමත් අපි බලාගත යුතු ජනතාවක් ඉන්නවා. සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා ගෙදරක ආබාධිත භාවයට පත්වෙච්ච දරුවෙක් හිටියොත් ආබාධිත භාවයට පත්වෙච්ච ස්වාමියෙක් හිටියොත් ඒ ගෙදරම අමාරුවේ වැටෙනවා. එහෙම වෙන්න ඕනේ නැහැ. දරුවා ආබාධිත වෙච්ච නිසා පවුලක් කඩා වැටෙන්න ඕනේ නැහැ. දරුවක් ආබාධිත වෙච්ච නිසා නේද පවුලක් විනාශ වෙන්න ඕනේ. අපි මොකද කරන්නේ? අන්නේ ආබාධිත ලක්ුණු හැම පවුලක්ම බලා ගන්න
ජාතික ජනබලවේගේ ආණ්ඩුව වගකීම ගන්නවා. එහෙම තමයි ලෝකේ අපේ නැතුණාන්. සමහර රටවල් තියෙනවා ආබාධයෙන් ලක්වෙච්ච දරුවෙක් ගෙදර ඉන්නව නම් අම්මා රස්සාවක් කරන්න ඕනේ නැහැ. නියමිත වැටුප ආණ්ඩුවෙන් ගෙවනවා. එහෙමයි බලාගන්නේ. මොකද ඒගොල්ල පුරවැසියන්. අපි බලාගන්න ඕන. අපි එහෙම ආණ්ඩුවක් හදන්නේ. සමහර අය ඉන්න වැඩිහිටි භාවයට පත් වෙලා. ඒගොල්ලන්ට හවුවරණක් නැහැ. දරුවෝ නැහැ. නේද? එහෙමද දරුවෝ දාලා ගිහිල්ලා ආදාය මාර්ගයක් නැහැ. ඒගොල්ලන්ට ජීවිතේ උරුම නැද්ද? ජීවිතේ වල අන්න ඒ වගේ සමාජ කණ්ඩායම්. ආණ්ඩුව බලාගන්න ඕන. හැබැයි ආර්ථිකයට අවුල් වෙන්න පුළුවන්. අයට ආර්ථිකයක් හදලා දෙන්න ඕන. සමහර අයට ආර්ථිකයට අවුල් වෙන්න බෑ. එක්ක ආබාධිත භාවයට පත් වෙලා තිබෙනවා. එක්ක වැඩිහිටි භාවයට පත් වෙලා තියෙනවා. ඒ අය අපි හැමදාමත් බලාගන්න ඕන. ඒක නරක දෙයක් නෙමෙයි. ලෝකේ හැමතැනම කරන දේ. අපේ රටවල් වල තමයි ඒවා කරන්නේ නැත්තේ. එහෙම ඕන. දැන් ලෝකේ රටවල් තියෙනවා. රස්සාවක් එළබෙන වයසට ආපුවම රස්සාවක් නැත්තම් රස්සාවක් හොයාගන්න තේ කාණ්ඩියම් පඩියක් ගෙවනවා. රස්සාවක් කර කර ඉඳලා රස්සාව අහිමි වුණොත් ආණ්ඩුව රස්සාවක් හොයාගන්න තේ පඩිය ගෙවනවා. අලුත බඳපු ජෝඩුවක් ඉන්නව නම් ගෙයක් හොයාගන්න නැත්තම් නගර සභාවෙන් ගෙයක් දෙනවා. එහෙමයි ලෝකේ රටවල් මිනිස්සු බලාගන්නේ. හැබැයි මේ පාලකයන් කවදාවත් මිනිස්සු බලාගන්න ඕනකමක් තිබුණේ නැහැ. ඒගොල්ලන්ට ඕනකම තිබෙ මොකද්ද? හේගොල්ලන්ගේ පවුල බලාගන්න. ඒගොල්ලන්ගේ ගජ මිතුරන් බලාගන්න. ඒක තමයි මහින්ද රාජපක්ෂට හැමතැනම ගෙවල් තියෙනකොට සිරන්තිලක් ගියත් තියෙන ටොරින්ටන් වල ලක්ෂ 350ක් දීලා ගත්තී. ඒගොල්ල බලාගන්නේ කවුද? ඒගොල්ලන්ගේ දරුවෝ, ඒගොල්ලන්ගේ පවුල්, ඒගොල්ල වටේ ඉන්න ජාවාරම්කාරයෝ. ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුවක් හදමු. ජනතාව බලාගන්න ආණ්ඩුවක්, ජනතාව වෙනුවෙන් වැඩ කරන ආණ්ඩුවක්. ලංකා ඉතිහාසයේ මෙතර දවසක් හැදුනේ ජනතාව බලාගන්න ආණ්ඩු නෙවෙයි, මෙතර දවසක් හැදුනේ පවුල් බලා ගන්න ආණ්ඩු. ඒකනේ ජනතාවට අමාරුයි. ඒගොල්ලන්ගේ පවුල් වලට අමාරුද? බන්දුලට ආල බලන්න. එහෙම නෑ. රටට අමාරුයි. ඒගොල්ලන්ට අමාරුද? නෑ. දැන් බලන්න ඔගොල්ලෝ, සාමාන්‍යයෙන් අපේ රට ලෝකෙ පිළිගැනීමට භාජන වෙලා නැහැ. දැන් අපිව ගණන් ගන්නෑ ලෝක රටව. ඒ නිසා අපිට කොහරි රටකට ආසාවකට යන්න හිතුනොත් වීසා එකක් ගන්න බෑ. නේද? වීසා එකක් ගන්න නෙවෙයි, වීසා ඇප්ලිකේෂන් එක බාර දෙන්න වෙලාවක් ගන්න බෑ. මම දැකලා තියෙන ගොඩක් විතරද. එන අපිව ගණන් ගන්න නෑ ලෝකී. ඒ කියන්නේ අපේ પાස්පෝර්ට් එක බලවත් නෑ. දැන් නම් પાස්පෝර්ට් එක බලවත් නෑ නෙවෙයි, પાස්පෝර්ට් නෑ. ඒක වෙන කතාවක්. පස්සේ දවසේ කියන්න. හරිද? ඉතින් අපේ પાස්පෝර්ට් එක බලවත් නෑ. හැබැයි දකුණු කොරියාව වගේ પાස්පෝර්ට් එකක් අරගත්තොත් ගොඩක් රටවල් වලට වීසා නැතුව යන්න පුළුවන්. එයි රටෙන් යන කෙනා රට දිනුනුයි රටට ආපහු වෙනවා. අපේ ගියොත් කොයි රටට ගියා ගියපු කෙනා හිතනවා ඒ රටේ ගල් වෙන එක හොඳයි කියලා. ගල් වෙන්නේ නැත්නම් මේ ළඟදී ඔයගොල්ලෝ දැක්කත් දන්නේ ඔය රට රටවල් වලට එහෙට මෙහෙට පැනලා යන එක ඒක වළක්වන්නේ කොහොමද කියලා පාඨමාලාවකට පොලිසිය මහතුරු 10 දිනක් ගියා. කොහොමද මේකට පිළියම් හොයන්න කියලා අද්දීනේ කරන්න. ගියපු 10 දිනකින් 6 දිනෙත් පැනලා. පත්‍රෙ දිබද කරන. එහෙම තමයි. ඇයි ඒ කොයි රටර ගොඩ වැදුනත් හිතෙනවා. එයාපෝට් එකෙන් යනකොට හිතෙනවා මේ රට අපිට වඩා හොඳයිනේ කියලා. ඒ නිසා මලල ක්‍රීඩකයෝ ගිහිලා රට දාලා පයින්න. මලල ජාතික සූර්යයෝ. තුම්පින්මේ ජාතික සූර්යයා. ගියා දුවන්න රට දාලා පෙන්න. මලල ක්‍රීඩකයෝගේ බහමාස් වලට රට දාලා පෙන්න. ඇයි? හැම වෙලාවෙම හිතනවා අපේ රටට වඩා ඒ රටවල් හොඳයි. ඒ නිසා ඒ රටවල් වල හිතනවා අපිව ගෙන්න ගන්න හොඳ જાතියක් නෙවෙයි. ඒ නිසා මොකද කරන්නේ? අපිට වීසා එකක් දෙන්නේ නැහැ. රට බාල්දු කරා මේ පාලකයෝ. අපිව ගණන් ගන්න නැහැ ලෝකේ. හැබැයි ඒගොල්ලෝ මොකද කරන් තියෙන්නේ? ඒගොල්ලෝ ලංකා પાස්පෝර්ට් එක වෙනකොට වෙන પાස්පෝර්ට් එකක් පාවිච්චි කරනවා. දැන් බැසිල් රාජපක්ෂට තියෙන්නේ ඇමරිකන් પાස්පෝර්ට් එකක්. ඒක ලෝකෙ ගණන් ගන්නවා. එයාට ඕන රටකට යන්න පුළුවන්. හැබැයි එයාට ඇමරිකන් પાස්පෝර්ට් එක. එයා මුදල් එමුතු වෙලා හදපු රටේ අයට කොහෙවත් රටකට යන්න බෑ. ඔයගොල්ලන්ගේ ඇමතිවරුන්ගේ දරුවෝ ගොඩක් දෙනෙක් තියාගෙන ඉන්නේ එක්කෝ ඕස්ට්‍රේලියාවේ,
එක්කෝ එංගලන්තේ එක්කෝ ඇමරිකාවේ පාස්පෝර්ට්. ඔය රනිල් වික්‍රමසේනගේ කඩේ යන පොඩි ව්‍යාපාරික ටීම් එකක් ඉන්නෝ නේද? ඒගොල්ලොත් ඒ රටවල පාස්පෝර්ට් කරන් මෙහෙ රනිල් දිනවන්න ට්‍රයි කරනවා. අපි දන්නවා. හරිද? ඒ නිසා මොකද වෙලා තියෙන්නේ? අපිව ගණන් ගන්න නැති රටක්. අපි අපකීර්තියට පත් වෙච්ච රටක්. ලෝකෙ ඉස්සරහා බාල්දු වෙච්ච රටක්. අපි ක්‍රමානුකූලව අපේ රට ලෝකෙ ඉස්සරහා පිළිගැනීමට භාජනය වෙන රටක් බවට අපි මේ රට පරිවර්තනය කරනවා. ඒ මොන රටක්? ඒක අපි හදන්න ඕන. ඒකද අපේ නීතිය තියෙන රටක්. අපරාධවල අඩු රටක්. ස්ත්‍රී දූෂණ අඩු රටක්. ළමයිට රැකවරණ තියෙන රටක්. කාන්තාවන්ට රැකවරණ තියෙන රටක්. කම්කරුවන්ගේ අයිතිවාසිකම් සුරක්ෂිත රටක්. ආර්ථික වශයෙන් ශක්තිමත් රටක්. මේ ඔක්කොම සම්පූර්ණ වුණාම තමයි රට දියුණු වෙන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඔය අපිව හම්බෙන්න ඔය තානාපති කට්ටිය එනවනේ. ඔය තානාපතිවරු වෙනකොට අපි ඉස්සරලම හම්බෙන්න කලින් Google එකට ගිහිල්ලා ඒ තානාපතිතුමාගේ නම ගහලා බලනවා මෙයා මොන වගේ කෙනෙක්ද? මොන රටේද මීට කලින් වැඩ කරේ? ලංකාවට ආවේ කවද්ද? මොන විෂයන්ද ඉගෙනගෙන තියෙන්නේ කියලා අපි අධ්‍යයනය කරලා තමයි එතුමත් එක වාඩි වෙන්න කතා කරන්නේ. දැන් අපේ රටේ ඇමතිවරු වෙනවා එහෙ. අපි තුන් ප්‍රසන්න රණතුංග යනවා. ලංකාවේ නාගරික සංවර්ධන ඇමති ප්‍රසන්න රණතුංග යනවා. එංගලන්තේ නාගරික සංවර්ධන ඇමති හම්බ වෙනවා. එතකොට සාකච්ඡාව පටන් ගන්න කලින් Google ගහනවා ප්‍රසන්න රණතුංග කියලා. දැන් ගහන්නකො. එන්න මොකද්ද? අවුරුදු 4ක් ඇඟ බැඳලා. කෝටි 25ක් දඩ ගහලා. කෝටි 2ක් වන්දි ගෙවලා. එන ඇමතුමා පිටිපස්සේ පර්ස් එක දාගෙන ආව නම් ඉස්සරහා දාගන්නවා. බඩු සුවරනේ. ඉතින් ලෝක රටවල් ගණන් ගන්නවද එහෙම? නායක විවස්ථා කඩනවා. ලෝක රටවල් කවුද එහෙම ගණන් ගන්නේ? ජනාධිපතිවරයා පොලිස්පතිවරයා පත් කරන්න කියලා ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගයක් දීලා තියෙනවා. හැබැයි පත් කරන්නේ නැහැ. ඒවා තියෙනවා Google ගිහිල්ලා බලුවොත්. ජනාධිපතිවරයා පළාත් පාලන ඡන්දෙ නිසි පරිදි තිබ්බේ නැහැ කියලා අධිකරණ වැරදිකරු වෙලා. ඉතින් රෝක රටවල් පිළිගන්නේ කොහොමද? රටේ ජනාධිපතිවරයා අධිකරණ තීන්දුවට ගරු කරන්නේ. රටේ ජනාධිපතිවරයා විවස්ථාව කඩලා ගණන් ගන්නවද රටවල්? හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ එයත් විවස්ථාව කඩලා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන කීපාරක් කැඩුවද කියලා එතුමා දන්නෙත් නෑ, අපි දන්නෙත් නෑ. හැමදාම ශ්‍රේෂ්ඨාධිකරණේ වැරදිකාරය. වන්දිත්‍යවකෝ මිලියන 100ක් ජනාධිපතිවරයා. ඉතින් ලෝකෙ හරි වෙන රටක ඔය ප්‍රවෘත්ති ආවොත් අහවල් රටේ ජනාධිපති උසාවියෙන් වරදකරු වෙලා අහවල් රටේ ජනාධිපති නීති කඩන්නේ නීතියට ගරු කරන්නේ අහවල් රටේ ජනාධිපති ශ්‍රේෂ්ඨාධිකරණේ තීපු තීන්දුව පිළිගන්නේ නැහැ. මොකද්ද හැදෙන චිත්‍රය? කළු රටක්. එහෙම තමයි අපේ රට. මතක තියාගන්න. එනිසා අපි යලි නීතියේ විධානයේ ආධිපත්‍ය තහවුරු කරලා අපේ රට ලෝකේ කීර්තිමත් රාජ්‍ය බවට පත් කරනවා ජාතික ජනබලවේගයේ ආණ්ඩුව. එනිසා අපිට කරන්න වැඩ ගොඩක් තියෙනවා. හැබැයි මේක කරන්න අපි සැප්තැම්බර් මාසේ 21 වෙනිදා මේ වැඩේ අපි කරන්න පටන් ගන්න ඕන. සැප්තැම්බර් මාසේ 21 වෙනිදා කියන්නේ මේ කාර්යය අවසානය නොවේ. මේය පටන් ගන්න දවස. අපි මේ රට ගොඩනගෙන ජනතාවගේ ජීවිත උසස් කරන්න පටන් ගන්න දවස තමයි සැප්තැම්බර් මාසේ 21 වෙනිදා. ඒතර කට්ටිය කියනවා ඒ වුණාට රනිල් වික්‍රමසිංහ මොකක් හරි ගැටයක් ගහයිද දන්නේ. මුකුත් බෑ මං කියන්න. එයා පරදිනවා, පෙරදිලා සාමකාමීව ගෙදර යනවා. මොකද එයාට පරදිනවා කියන එක පත්තියම් වෙච්ච මිනිහෙක්. හරිද? හරිද? එයා මේ දාලා යන්න තු ඉන්නේ. එයා පෙරදිලා තියෙන තරමට එයා යනවා. හැබැයි ඡන්දෙ මොනව හරි මුකුත් කරන්න බෑ. ඡන්දෙ මොනව හරි කරන්න නම් රාජ්‍ය නිලධාරීන්ගේ සහය වුණා. රාජ්‍ය නිලධාරීන්ගේ සහය නැතුව මුකුත් කරන්න බෑ. තැපැල් ඡන්දෙ හිට අනිද්දා තව දවස් දෙක තුනකින් තැපැල් ඡන්දෙ තියෙනවා. හොඳට මතක තියාගන්න. හරිද? අද තැපැල් ඡන්ද 70කට 80කට වඩා වැඩි ප්‍රමාණයක් දෙන්නේ ජාතික ජනබලවේගයට. ඒ නිසා අපි ඕනේ නැහැ ඒ ඡන්ද පෙට්ටි රැකලා
ගහපු කතරේ ආරක්ෂා කරන්න ශක්තිමත් රාජ්‍ය සේවයක් තියෙනවා. ඒගොල්ලෝ මේ වැඩේ කරන බවට අපිට විශ්වාසයි. ඊළඟ එම ඡන්ද විසනය කරන්න පොලිසිය සහාය වුණා. පොලිසිය සහාය රනිල්ට නෑ. දැන් අපි දන්නවා අපි යනකොට වැස්සීම් වලට පාර යනකොට පොලිසිය මහතුරු අපිට ආරක්ෂාව දෙන්න විශාල වෙහෙසක් දරනවා. කාට හිතන්න පුළුවන් නේද පොලිසිය මහත්තයා මේ රැස්වීමට සහාය මේ රැස්වීමට ආරක්ෂාව දීම පොලිසිය මහත්තයක රාජකාරිය කියලා. හැබැයි අපිට රාජකාරිය කරන විදියට පේනවා රාජකාරිය විතරක් නෙවෙයි ඇඟෙන් ඇඟෙන් බොක්කෙන් රාජ දෙන්න සහාය. උඹ දන්නවා. හරිද? එනිසා මොකද වෙලා තියෙන්නේ? ඒ මොකවත් කරන්න බෑ. පොලිසිය දැන් අහන්න එපා යුනිෆෝම් එක නැති වෙලාවක අහන්නකෝ කාටද කියලා. මාලිමාව. ඒක දෙකක් නෑ. හරිද? එනිසා රට එතන තියෙන්නේ. එනිසා ඔය මොන්න ඒව ආවත් මේ ගලන ගඟ සැප්තැම්බර් මාසේ 21 වෙනිදා ජයග්‍රහණයෙන් කෙලවෙන බව සහතිකයි මේක. හැබැයි මේක ශක්තිමත් ජයග්‍රහණයක් දෙමු. ඒ වෙනුවෙන් අපි වැඩ කරමු. ඒ වෙනුවෙන් අපි මහන්සි වෙමු. තව දින කීපයයි තියෙන්නේ. එළබෙන සැප්තැම්බර් මාස 21 වෙනිදා ජයග්‍රහයි ප්‍රතිඵලයක් මේ මහරගම ආසනයෙන් ජාතික ජනබලවේගයට අරන් දෙන්න මැදිහත් වෙන්න වැඩ කරන්න කියලා ඉල්ලා සිටමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි. හැම දිනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Traveler Channel.